පටන් ගත්තම ඉතුරු ටික ඉබේ වෙනවා. පටන් ගන්නයි අමාරු, වැඩේ කරන්න ගත්තම කරනවා. ඊට පස්සේ වැඩ කරගෙන යන වෙලාවට කොහොමද එක තැනක ඔළුව තියාගෙන ඉන්න? අර ටිකක් යද්දි අපිට එපා වෙනවා, නැගිටලා යන්න හිතෙනවා, නලියනවා, බෑ හිතෙනවා. මොකද ඒකට කරන්නේ? එකක් ෆෝකසින් තියෙන්න ඕන. ෆෝකසින් කියන එක ඉතින් එහෙම දවසින් දෙකකින් හැදෙන ක්‍රම කියලා ඒවා නෑ. ෆෝකසින් කියන්නේ හරියට නිකන් ඇවිදින්න පුරුදු වුණා වගේ පුරුදු වෙන්න තියෙන දෙයක්. ඔයාලා ඇවිදින්න පුරුදු වුණේ කොහොමද? ඇවිදලානේ. ඇවිදිනකොට වැටුණා, ආයෙ නැගිට්ටා, මොකක් හරි අල්ලගෙන ඇවිද්දා. අමාරුවෙන් නිකන් කැතට ඇවිද්දා, ටික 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 යම් එක විදිහකට ආවා. සාමාන්‍ය මිනිස්සු ඇවිදින මට්ටමට ආවා. ඇවිදින්න පුරුදු වුණ විදිහක් ඇතිනේ. ඇවිදීමේ ක්‍රම 12ක් වගේ ඒවා ඉගෙනගෙන නෙවෙයි ඇවිදින්න පුරුදු වුණේ ඔයගොල්ලෝ. ඒක කරමින් වැටෙන වැටෙන ගානට නැගිටිමින් ආය ආය උත්සාහ කරමින් ඇවිදින්න පුරුදු වුණේ. ෆෝකසිනුත් එහෙම තමයි. මේ ඔළුව තියන් ඉන්න උත්සාහ කරනවා විනාඩි 5ක් යද්දි වෙන ලෝකයක. ආය ඇදලා ගන්නවා. අර වැටෙන එක මේ තියෙන්නේ. ආය ඇදලා ගන්නවා. එහෙම යනකොට මුලින් මුලින් විනාඩි 5යි අපිට දෙයක ඔළුව තියන් ඉන්නේ. ටික වෙලාවක් යද්දි විනාඩි 10ක් විතර පුළුවන් වෙනවා සතියක් විතර යද්දි. තව ටිකක් ඒක අල්ලන් ඉඳි විනාඩි 30ක් 40ක් වගේ මට්ටමකට එනවා මාසයක් එකමාරක් යද්දි. තව මාස දෙක තුනක් යද්දි පැයක් විතර වුණත් යන. පැයකට වඩා නම් එහෙම ෆෝකසින් තියන් ඉන්න පුළුවන් වෙන්නේ නෑ. හරිද? කොහොම කරත් ට්‍රැක් පනිනවා පැයක් යනකොට නම්. පැය භාගෙ තමයි සාමාන්‍යයෙන් පැය භාගෙ විනාඩි 40 තමයි එහෙම අර එකම දේක ඔළුව තියන් ඉන්න පුළුවන්. යන්න පුළුවන් උපරිම මේක. ඉතින් ඒක පුරුදු වෙන්න අර අර ඇවිදින එක පුරුදු වෙනවා වගේ යම් කාලයක් යනවා. ඒකට ඉතින් ඒ ප්‍රොසෙස් එකේ යන්න ඕන. ආයෙමත් ඔයගොල්ලන්ට ක්ෂණික දේවල් ඕන වුණාට එහෙම ක්ෂණික හම්බෙන්නේ නෑ. සතියක් උත්සාහ කරලා හරි ගියේ නෑ කියලා නතර කරලා හරියන්නේ නෑ මේක. කාලයක් අඛණ්ඩව මේක ඇතුලේ වැඩ කරන එකාට විතරයි මේවා පුරුදු වෙන්නේ. මේවා ප්‍රොසෙස්. මේවා අර ඒක ක්‍රම එක්ක ප්‍රතිඵල එන දවසින් එහෙම ඒවා නෙමෙයි. මේවා ප්‍රොසෙස්. මේවට යනවා යම් කාලයක්. හරි. ඊළඟට එතකොට වැඩ කරන්න පටන් ගත්තා. දැන් පැය දෙක තුනක සෙෂන් එකක් තියෙනවා. කරන්න හිතෙන්නේ නෑ නේ, පැයක් කරද්දි එපා වෙනවා නෑ, බෑ හිතෙනවා නම් මන්න. ඒ කියන්නේ ෆෝකසින් අවුලකුත් නෙමෙයි, කරන වෙලාවේ වැඩේ කරනවා ටිකක් ඉද්දි අර බෑ වගේ නිකන් එකක් එනවනේ, නිකන් යන්න හිතෙනවනේ නැගිටලා. ඒවා ඔහොම කරගන්න පුළුවන්. අර අර පොමොඩෝරෝ ටෙක්නික් කියලා එකක් තියෙන්නේ. මේක ලෝකේ තියෙන එකක්. හරිද? නම පොඩ්ඩක් ඇතයි. ඒ වුණාට එහෙම එකක් තියෙනවා. මේක එක එක විදි වලට කඩලා තියෙනවා. ඕගොල්ලන්ගේ පට්ට මං හිතනවා වඩා ගැලපෙයි කියලා අර 20 5 5 මෙතඩ් එක. ඒ කියන්නේ මේකේ කියන්නේ ඔයා හිතන්නකෝ දැන් ඔන්න පැය තුනක් වැඩ කරන්න යනවා. මොක පැය තුනක් වැඩ කරනවා කියලා ඔළුව හදාගත්තොත් එහෙම හෙන වෙලා යන වැඩක් වගේ නේ. කියන්නේ ඔව් පැය තුනක් වැඩ කරන්න එක අමාරුයි වගේ නේ. පැය තුනක් කියන්නේ ලොකු වෙලාවක් වගේ දවසෙන් අටෙන් එකක් වගේ එහෙම නේ යන්නේ. හරි පැය තුනක් කියලා ඔයා හිතන්නේ නෑ. ඔයා හිතනවා මේ පැය තුන කඩනවා පැය භාගයකට කඩලා ඔයා වැඩ කරන්නේ. පැය තුන වැඩ කරන්නේ පැය භාගයව හයක් වගේ විදිහට වැඩ කරන්න යනවා. ඒතර ඔයාගේ හිත කෙලින්ම යනවා පැය භාගයක් වැඩ කරන්න යන්නේ මං කියලා. ඔය පැය භාගය නැත්තම් විනාඩි 30 අපි වැඩ කරන එක මෙහෙමයි වෙන්නේ. මේක කඩනවා කෑලි තුනකට. විනාඩි 20ක් අපි අඛණ්ඩව වැඩේ කරගෙන යනවා. අපි හිතමු බයෝ හරි මොනවා හරි සබ්ජෙක්ට් එකක් පාඩම් කරනවා, ගානක් හදනවා, මොකක් හරි. විනාඩි 20 ඒ වැඩේ කරගෙන ගියා. විනාඩි 20ක් හරි. ඊළඟට හම්බ වෙන විනාඩි 5 අපි ඒ විනාඩි 20 තුල කරපු දේ මොකද්ද කියලා අපි ආයේ නැවත රිවයිස් කරනවා. නැවත රිවයිස් කරනවා. හරි. රිවයිස් කරනකොට අපිට මේ විනාඩි 20 තුල කරපු දේවල් දැන් අර සමහරක් වෙලාවට ඔයගොල්ලන්ට වෙන්නේ මේ පාඩම් කරනවා, පාඩම් කරලා ඉවර වුණාම කියුවේ එකේ මාතෘකාවවත් මතක නැති වෙන්නේ. ඕක හරියනවා මේ විනාඩි 5 හින්දා. අර විනාඩි 20ම කියවපු ටික විනාඩි 5ක් පොඩ්ඩක් පොත බලන්න නැතුව වගේ නිකන් මතක් කරනවා මොනවද බැලුවේ කියලා. ආ මේ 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 කිව්වා අර මේ මේ. ඒ කියන්නේ හොඳම දේ තමයි තව මිනිස්සෙකුට ඔයා ඒ විනාඩි 20 ඉගෙන ගත්ත දේ කියලා දෙනවා වගේ කරන එක. ගණන් හදනකොට නම් මේක ගොඩාක් මැච් වෙන්නේ නෑ. ගණන් හදනකොට කෙලින්ම විනාඩි 25ම ගණන් හදන එක තමයි හොඳ. නමුත් මං කියන්නේ පාඩම් කරලා ආයේ ඒව මතක් කරනකොට විනාඩි 20ක් පාඩම් කරා විනාඩි 5ක් ඒ පාඩම් විනාඩි 20 ඔයා කරපු දේ තව මිනිස්සෙකුට කියනවා කියලා හිතලා ඔළුව ඇතුලේ කිව්වා. නැත්තම් කටින් ටිකක් කිව්වත් අවුලක් නෑ. ඉතින් ප්‍රශ්නයක් නෑ. ඊළඟ විනාඩි 5 පොඩි බ්‍රේක් එකක්. පොඩි බ්‍රේක් එකක් කියන්නේ මේ නැවතිලා යන එහෙම Facebook පොඩ්ඩක් ගිහිල්ලා විනාඩි 5න් එන බ්‍රේක් නෙමෙයි ඈ. විනාඩි 5ට Facebook ගියාම ආයෙ එන්නේ නෑ පැය භාගයකටවත්. එහෙමයි Facebook හදලා තියෙන්නේ. එව්වා මේ උඹලට සෙල්ලම් කරන්න පුළුවන් ඒවා නෙමෙයි ඈ. සෝෂල් මීඩියා හදලා තියෙන්නේ මිලියන බිලියන ගණන් වියදම් කරමින් මිනිස්සෙක් එකට ආවට පස්සේ ඒකේ අහු වෙලා හිර වෙලා ආයෙ යන්න බැරි වෙන්නයි ඒවල ඇල්ගොරිතම් හදලා තියෙන්නේ. එව්වත් එක්ක සෙල්ලම් කරන්න උඹලා අපි කවුරුත් නෙමෙයි. අපිට එහෙම කරන්න බෑ. ඒ හින්දා පළවෙනි දේ ඔය විනාඩි 5 බ්‍රේක් එකේ ඒ වගේ ගොන් වැඩ කරන්න යන්න එපා. හරිද? නැගිටලා ගියාට කමක් නෑ විනාඩි 5න් එනවා නම් තමන්ගේ හැටි දන්නවනේ ඔයගොල්ලෝ. විනාඩි 5ට කියලා නැගිටලා ගියාම පැය පහකින් විතර නම් එන්නේ. ඒ විනාඩි 5 ඉන්න තැනම ඉඳගෙන නිකන් පොඩ්ඩක් දුරක් පොඩ්ඩක් ඈතක් බලාගෙන වගේ ඉන්න බලන්න. මොකද ඇස් වලට තියෙන මහන්සිය අඩු වෙනවා. එතකොට අර ළඟ පොතක් දිහා බලාගෙන ඉන්න එක, නැත්නම් ස්ක්‍රීන් එකක් දිහා බලන් ඉන්න එක, ටිකක් ඈත බලන් හිටියම පොඩි වෙලාවක් අපිට ඒකෙන් තියෙන බර ටිකක් අඩු වෙන. ඒ කියන්නේ ඇහැට තියෙන මහන්සිය පොඩ්ඩක් අඩු වෙනවා. එතකොට ඊළඟ පැය භාගය අපිට වැඩේ අදින්න පුළුවන් ලේසි. ඔය වැඩේ ඉවර වුණා. ඔන්න එක සෙෂන් එකක් ඉවරයි පැය භාගෙ ඊළඟට. දැන් පොඩි බ්‍රේක් එකකුත් අරන් ඉන්න ආයෙමත් අර පොඩ්ඩක් අර පොඩි එනර්ජි එකක් ඇවිල්ලා තියෙනවා. ආයෙමත් ඊළඟ විනාඩි 30ට අපි යනවා 20 5 5. ඔහොම තමයි යන්නේ. එතන ආයෙමත් විනාඩි 20ක් පාඩම් කරා, විනාඩි 5ක් රිවයිස් කරා, විනාඩි 5ක පොඩි බ්‍රේක් එකක් කියන්නේ පොඩි නිකන් රෙස්ට් එකක් ගත්තා. හොඳට ෆෝකසින් තියෙන ළමයින්ට මේක විනාඩි 30 නැතුව ඕන නම් විනාඩි 60 වටම යන්න පුළුවන්. ඒ කියන්නේ විනාඩි 40ක් පාඩම් කරා, විනාඩි 10ක් රිවයිස් කරා, විනාඩි 10ක් පොඩි බ්‍රේක් එකක් ගත්තා වගේ. එහෙම කඩන්න පුළුවන් ෆෝකසින් හොඳ ළමයින්ට. නමුත් ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ වයසේදී වෙන්නේ මේක තමයි හරියන්නේ. විනාඩි 30ක් ඉන්නේ අමාරුවෙන් සමහරක් ළමයි.